Afternoon Sri Lanka. ඔබතුමාලා ඉන්නේ Good Afternoon Sri Lanka වැඩසටහනත් සමගයි. අද අපි ඊළඟ විශේෂාංග යොදාගත්තේ ටිකක් වෙනස් මාතෘකාවක් ගැන කතා කරන්න. අපේ ශරීර සෞඛ්‍ය දිනු කරගන්න, ඒ වගේම අපේ පෞරුෂත්වය වැඩි කරගන්න, ඒ වගේම ආත්ම ආරක්ෂාව තර කරගන්න අපිට ප්‍රගුණ කර හැකි සටන් කලාවක් ගැන තමයි අපි කතා කරන්න සූදානම් වන්නේ. මේ ලංකාවට ටිකක් අලුත් සටන් කලාවක්. මේ සටන් කලාවේ නම Wing Tsjun Kung Fu. අපි මේ රූපරාම පෙළ බලලම සාකච්ඡාව ආරම්භ කරමු. My name is Sifu Thommy Luke Boehlig. I just come here from Germany, and I'm coming to Sri Lanka to teach the beautiful martial art of Wing Tsjun Kung Fu. The idea is that we have a lot of courses for adults and also for children to gain self-confidence and fitness, and to just give the people over here, or share with the people over here the beautiful art of Wing Tsjun Kung Fu from China. මේ ගැන සාකච්ඡා කිරීමට අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා Wing Tsjun International Sri Lanka බ්‍රාන්චේ ප්‍රධාන උපදේශක Thommy Luke Boehlig මහතා, ඒ වගේම ලංකාවේ ප්‍රධාන Wing Tsjun උපදේශක ප්‍රමිල් නවීන්ද්‍ර මහතා, ඒ වගේම Wing Tsjun International Sri Lanka බ්‍රාන්චි ලේකම් කෙනත් වන්‍යාරච්චි මහතා. ඔබ දෙදෙනාම මම පිළිගන්නවා. හොඳයි, මම ඉස්සලාම දැන් ජර්මනියේ සිට අපේ රටට පැමිණි Thommy Luke මහතාව හඳුන්වා දීමට මම බාර කරනවා ප්‍රමිල් මහතා ඔබට. ස්තුතියි. Sifu Thommy 1991 තමයි Wing Tsjun Kung Fu ඉගෙන ගන්න පටන් අරන් තියෙන්නේ. ඊට පස්සේ එයා පූර්ණ කාලීනවම Wing Tsjun Kung Fu සටන් ක්‍රමය හදාarලා තිනවා 1995 වෙනකම්ම. ඊට පස්සේ තවදුරටත් එතුමා ගුරුවරු යටතේ හදාarලා 2005 දී එතුමාගේ ඕගනයිසේෂන් එකක් එතුමාගේම සංවිධානයක් බිහි කරනවා Wing Tsjun International කියලා. ඒක ජර්මන් වල තියෙන්නේ, ජර්මනි. ඉතින් එතුමාගේ මුල් ගුරුවරු තමයි ග්‍රෑන්ඩ් මාස්ටර් කෙන් ස්පෙච්, ඒ වගේම ඇලන් ෆොන්, ග්‍රෑන්ඩ් මාස්ටර් ඇලන් ෆොන්. ඒ දෙදෙනාම ග්‍රෑන්ඩ් මාස්ටර් ලියොන් ටින්ගේ ශිෂ්‍යයන්. ඒ වගේම ලියොන් ටින්, ග්‍රෑන්ඩ් මාස්ටර් ලියොන් ටින්, ග්‍රෑන්ඩ් මාස්ටර් අපි කවුරුත් Wing Tsjun කරන අය සහ කුම්ෆු කරන අය දන්න ග්‍රෑන්ඩ් මාස්ටර් යිප්මාන්ගේ ශිෂ්‍යෙක්. එහෙම තමයි අපේ පෙළපත හැදෙන්නේ. ඒ වගේම Sifu Thommy ශ්‍රී ලංකාවට ඇවිල්ලා දැන් අපිට මේ එයාගේ එතුමාගේ ක්‍රමය මෙහි ස්ථාපිත කරන්න ගොඩක් අපිට උදව් කරනවා. එහෙම තමයි Sifu Thommy මේ සටන් ක්‍රමය හදාරන්න පටන් ගන්න තියෙන්නේ. ඒ වගේම මේ සටන් ක්‍රමය ගැන තවත් කතා බහ කරන්න කලින් මම හිතුවා ප්‍රමිල් මහත්මයා මෙහි අතීතය ගැන, මේ සටන් කලාවේ අතීතය ගැන, ඒ වගේම මේ සටන් කලාව ප්‍රථමයෙන්ම බිහුනේ කොයි රටෙන්ද කියන ආදී දේවල් ගැනත් යමක් කියලා හිටියොත් හොඳයි කියලා. ඔව්. Wing Tsjun සටන් ක්‍රමය මුලින්ම බිහි වෙන්නේ චීනයේ. චීනය ආශ්‍රය කරගෙන තමයි මේ සටන් ක්‍රමය මූලිකවම බිහි වෙන්නේ. චීනයේ ශාවලින් ආරාමය හිටියා ඔක්මුයි කියන මෙහෙණින් වහන්සේ නමක්. ඒ මෙහෙණින් වහන්සේ තමයි මේ Wing Tsjun කියන සටන් ක්‍රමය නිර්මාණය කරන්නේ. හැබැයි මේ නිර්මාණයේදී නමක් තිබුණේ නැහැ. Wing Tsjun කියලා නමකින් නෙමෙයි මේක නිර්මාණය එළියට එන්නේ. මේ මෙහෙණින් වහන්සේ උගන්වනවා Wing Tsjun කියලා අසරණ කාන්තාවකට, අසරණ දැරියකට. මේ දැරියට යම් පීඩනයක් එල්ල වෙනවා ඒ රටේ ඒ පළාතේ හිටපු එක්තරා කෙනෙක්ගේ. ඒකට ඒකෙදි සිද්ධ වෙන්නේ මේ පීඩනය නෙග්මුයි මෙහෙණියට කියනවා. ඊට පස්සේ යා කියනවා හරි මම ඔයාට යමක් කියලා දෙන්නම්. එයා ඒකට උත්තරයක් සපයන්න කියලා. ඒ අනුව තමයි මේ පළවෙනි වරට Wing Tsjun කියන ක්‍රමය නමක් නැතුව Wing Tsjun කියන දැරියට දෙන්නේ. ඉතින් මේ දුන්නාට පස්සේ එයා අර තමන්ට එරෙහිව එන කෙනා පරාජය කරන බොහොම ඉක්මනට. ඉතින් මේකේ Wing Tsjun වල ආරම්භය කාන්තාවක්. ඔව්, ඒ වගේම
දැන් අපිට විවිධාකාරයේ සටන් කලාවන් දකින්නට අහන්නට ලැබෙනවා. ඉතින් මම දැනගන්න කැමතියි මිස්ටර් ටොමීගෙන් දැන් මේ වින්චුන් කියලා කියන්නේ කොයි වගේ සටන් කලාවක්ද කියලා. My dear Sifu, she want to know what is the Wing Tsjun? What is the meaning of Wing Tsjun? Well, Wing Tsjun is actually derived from China. About 350 years ago, it was invented by a Chinese nun. Now, the thing that it actually differentiates it from many other styles is that it is a very direct fighting style with no rules. So Wing Tsjun is not a sports art. We cannot really participate in tournaments because there are certain things that we do in the Wing Tsjun system that are not allowed in other styles. For instance, we work a lot with eye gouges. We work a lot with strikes to the throat or with kicks to the groin, to the knee. These are things that are prohibited in many different other martial arts, and this is why we don't really consider Wing Tsjun a martial art at all. We just consider it the art of fighting or the art of defending ourselves. So I think this is probably the thing that differentiates Wing Tsjun the most from most other styles. It's also it has a very unique training method, which is called the sticking or clinging hands. It's called Qi Sao in Chinese, which teaches us how to learn how to fight with sense of touch. So we actually work with sensitivity of our arms or of our limbs, and therefore we learn to read the opponent's idea, like what he wants to do with us. And I think this is the thing that sets Wing Tsjun really apart from most other styles. එතුමා පැවසී රජනේ නැත්තම අපේ ප්‍රධාන උපදේශකතුමා පැවසුවා මේක පැවතෙන චීනෙන් කියලා. මීට වසර 300කට ඉස්සර නැග්මුයි කියන මේ නිවාසය තමයි මේ වින්චුන් ක්‍රමයේ ලෝට හඳුන්වා දීලා එළියට දුන්නේ. ඉතින් මේකෙදි විශේෂයක් වන්නේ මේ වින්චුන් සටන් ක්‍රමය අනිත් සටන් ක්‍රමයට වඩා ඇත්තටම හාත්පසින්ම වෙනස්. හේතුව තමයි දැන් අනිත් සටන් ක්‍රම හැමයක්ම පාවිච්චි කරන ක්‍රීඩාවක් විදිහට. නමුත් අපි වින්චුන් සටන් ක්‍රමය ගන්නේ අපේ ආත්ම ආරක්ෂිත. අපේ කොහොමද ක්‍රීඩාවක් ගත්තොත් ක්‍රීඩාවකදී තියෙනවා මේ තැන් වලට ගහන්න. අපිට මූණ ගන්න පුළුවන්, අපේ ඩ්‍රොයින් එක ගන්න පුළුවන්, හાર્ට් එක ගන්න පුළුවන්, ඒ තැන් වලට ගහන්න බෑ කියලා. නමුත් වින්චුන් සටන් ක්‍රමයේ එහෙම කොහොක්වත් නීති දාලා නැහැ. ඉතින් මේක ඇත්තටම තියෙන්නේ අපිට කාගෙන් හරි අනතුරක් වෙනවා නම් එයා ඉන්නේ අපිට අනතුරක් කරන්න. එහෙනම් අපි එයාගෙන් බේරෙන්න ඕන. ඒ සඳහා අපිට ගන්න හැකි උපරිම අවස්ථාව අරගෙන අපිට පහර දෙනවා. ඉතින්දී අපිට කියන්න බෑ එයාගේ බූණ්ඩ ගහන්න බෑ, මෙයාගේ බඩට ගහන්න බෑ කියලා කියන්න බෑ. ඒ නිසා අපිට පුළුවන් වින්චුන් සටන් ක්‍රමය වෙනස් වෙන්නේ අපිට සීමාවක් නෑ. ඕන විදිහට පහර දීලා සතුරා මර්ධනය කරලා කරන්න පුළුවන් දෙයක් විදිහට. ඉතින් මේකදී අනිත් එක තමයි ප්‍රධාන වශයෙන් තියෙනවා චීසාව කියලා අභ්‍යාසයක්. ඒකෙන් අපේ මානසික ශක්තිය වර්ධනය වෙනවා. ඒත් එක්කම කායික ශක්තිය වර්ධනය වෙනවා. ඒක වෙන්නේ සෙන්සිටිව්. ඒ කියන්නේ ස්පර්ශ සංවේදතාවය. ඉතින් මේ සංවේදතාවය මුල් කරගෙන කරන චීසාව වැනි අභ්‍යාස තියෙන මේ වින්චුන් සටන් ක්‍රමය විතරයි. ඉතින් මේක ඇත්තටම අනිත් තියෙන සටන් ක්‍රමයන්ට වඩා ගොඩක් වෙනස් තත්ත්වයක් තියෙනවා වින්චුන් සටන් ක්‍රමයේ. මම හිතන්නේ මේ චීසාව කියන අභ්‍යාස ක්‍රමය ප්‍රායෝගිකව අපිට පෙන්වීමට ටොමි මහතා සූදානම් වෙලා ඉන්නවා. She want to know what is the Chi Sao and take some demonstration. Yes, definitely. So let's just go into a little demonstration of the Chi Sao, please. මේ අවස්ථාවේ ඇත්තටම මේ අපි ප්‍රධාන උපදේශකවරුන් දෙදෙනාම කරන්නේ Chi Sao කියන ඒ අභ්‍යාසය ප්‍රදර්ශනය කිරීමක්. මේකදී වෙන්නේ අනිත් කෙනාගේ ප්‍රතිරෝධය තමයි අධ්‍යයනය කරලා ඒ කෙනාට පහර දීමට උපයෝග කරගන්නේ. බලමු. So even though what we will demonstrate now only deals with the arms, it really is a training method that goes for the whole body. It begins with the arms, then later with the legs, and then it's a training method for the whole body. Now, the idea is that the first thing we always do in Wing Tsjun is we always try to attack our opponent first. But if he should reach out his hands as well, then we get contact with those arms. And what we do here is we bring our arms into different positions under pressure. So what happens here is something that we call ponsao. Ponsao is actually the rolling of the arms under pressure. So if you can see that I have my arm at the outside right now, and now on the top, now at the inside, now under his arms, then you can see that I'm actually changing positions the whole time. And at the same time, I'm trying to keep pressure. So if he pushes my arms to the side, for instance, then I can feel that, and it's like the branch of a tree that's been bent to the side, and then it snaps right back. If he pushes my arms down, it's the same thing that happens here. Or if he pushes the arms up, then that's pretty much what happens here as well. So in a way, he loads up my arm like the branch of a tree, and the second the pressure is gone, the arm releases and finds its target. Now, while we do this thing, both of us are trying to find pressure gaps in the opponent's arms. And then we have to learn how to defend ourselves against various attacks. Like, for instance, attacks from the inside, or attacks that are coming from the outside, or more complicated attacks where he crosses the arms.
And the idea is not to be cute, not to be pretty, not to be beautiful while we do this, but actually just to be very direct. And therefore being able to actually, you can actually implement this into a real fight on the street. But this is the idea of the training system, to load up the arms, use them as a steel spring that's being loaded with pressure, and the second that the force is gone, to actually release it into the target. Thank you. ඔව් ඒත් එක්කම අපි මෙහිමම ඉන්න අතරේ අපි අහමුනේ දැන් මේ සටන් කලාව ප්‍රායෝගිකව කොයි වගේ අවස්ථාවලදී යොදා ගන්න පුළුවන් කියලා ප්‍රායෝගිකව පෙන්වීමකුත් කරන්න පුළුවන් නේද අපිට? Why does different between other martial art? Well, I think, like I said before, the thing that it really differentiates is the chi that we have and the directness. So when speaking about Wing Tsjun, then it comes from the times of civil war in China. And the fact that it was invented by a woman in a time where many women were raped, and it was very, very difficult, or killed, and it was very difficult for them to live in times of war. This is why the strategy of Wing Tsjun is very direct, and it actually aims to finish an attack within seconds. So the idea is not to be pretty, to be fancy, have fancy movements. We don't have any jumps or spinning back kicks or anything like this. It always deals with the shortest distance between 2 points, and that's what many other styles don't do. ඔව් සිංහලෙන් පැහැදිලි කිරීමක් කරා. දැන් මෙතෙන්දී ඇත්තටම මේ මුලින්ම කරන චීසායක සම්බන්ධව චීසාව කරන්න ගියන් පස්සේ දැන් අපි දැකපු නරඹන්න තේින්නේ නැති මෙහෙම විදිහට කොහොමද ඉඳලා ගහගන්නේ කියලා. අපේ ලංකාවේදී මේක ඇත්තටම අපිට අමුතු දෙයක් වෙන්නේ. ඉතින් මෙතෙන්දී අපි මුලින්ම කරන්නේ මේ ක්ලෝස් කරන ළඟ සටන් කිරීමට පෙළඹීමක් තමයි වෙන්නේ. අපිට සටන් කරුවා අපිට අපේ සතුරා ළඟට ආයන් පස්සේ අපිට අත ගැටින්නේ කොහෙද? අපේ ස්පර්ශයන මොහොත කොතනද? එතන සිට තමයි සටන පටන් ගන්න. ඉතින් අපි මේ චීසාව අභ්‍යාස කිරීම තුළින් අපිට පුළුවන් එන්න පුළුවන් අන්නේ අපිට හතුරා හම්බ වෙන තැනින්ද සටනට ආරම්භ වෙනවා. සටන ආරම්භ වෙනවා. ඊළඟ තමයි මේක චීනේදී ඇත්තටම මේ ආරම්භන සටන් ක්‍රමය අනිත් මාෂල් ආර්ට් එක ගත්තාම වෙනසක් ඇති වෙන්නේ මේ ළඟ සටන් කරලා ඉක්මනින් සතුරා මර්ධනය කිරීම කරනවා. නැත්නම් මෙතන අපිට ගොඩක් සෙල්ලම් කර ඉන්න අවශ්‍ය නැහැ මේ අපේ විස්කම් පාන්න. ඔව් අපිට තවත් demonstrations තියෙනවද කරන්න? Yes, we can actually show how to put the chiso into action, like how this can actually apply in a real fight scenario. Okay? For that, we will not start from some sort of classical position, but we will start from a position that we might have if somebody bumps into us into the street, and we build up our guards, and we say, come on, leave me alone, I don't want no trouble. Because self-defense actually does not begin when the guy attacks you. It also begins already when you get approached and he looks at you, like how do you get out of the situation safely. And the second that I actually go into it, to put my posture up in a way that's not threatening and that shows the people around us that I'm the victim, I'm the defender, I'm not the aggressor. And from here, the scenario begins. මේ අවස්ථාවේ ඔබ දකින ඇති මේ ශෙලිකේ මර්ධනය කරන්න ඕනේ. Thank you. ස්තුතියි. විශේෂයෙන් දකින්න ඇති අවස්ථාවේදී තප්පර 5කටත් වඩා අඩු කාලයකදී තමයි මේ අපි සතුරාත් සමග මේ ගනුදෙනු කරන්නේ. ඉතින් මෙතනින් එහාට සරණක් කරගෙන යන අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඉතින් එහා යනවා නම් අපි සතුරාට තව ඉදිරිදීමක් තමයි වෙන්නේ. ඉතින් අපේ පුළුවන් තරම් හැකියාව ශක්තිය වැඩි කරලා හැකි කෙටි වේලාවකදී සතුරා මර්ධනය කරලා සතුරාව අඩපාන කිරීම තමයි මෙතනදී මුඛ්‍ය පරමාර්ථය වෙන්නේ. ඔව් ඒ වගේම මම කැමතියි ටොමි මහතාගෙන් නැවතත් දැනගන්න Boehlig defense system කියලා කියන්නේ මොකක්ද කියලා. Lady Sifu, she want to know what is the Boehlig defense system. Okay, well, my name is Boehlig, and it's quite a difficult name, so I decided I either change my name or I make it a brand. So we actually made it a brand, and what it is it comprises all the different styles that I teach. One is the Wing Tsjun branch, which is what I teach to adults, and then we have something, we use the first letters, BDS, Boehlig Defense Systems, for the different branches that we have. The second one is a program that we teach for children, and in this program, the kids actually learn parts of various martial arts, and from a Wing Tsjun perspective, what we can do against that. Then there's another branch, which is the so-called violence prevention branch. It's a psychological profile that we established in combination with teachers and with psychologists. And the idea there is like how not to get into a conflict. So it's conflict prevention, if you will. And the last part we do is I've been heavily involved
in police trainings as well. We have one that's called BDS Tactical, and it's a training method that we teach to military personnel and to law enforcement agencies. So this is the organization is the British Defence Systems. කෙනත් මහත්මයා අපේ ප්‍රේක්ෂකයන් වෙනුවෙන් සිංහලෙන් පැහැදිලි කිරීමක් කරා. ඇත්තම දැන් බොයිලික් කියන නම එතුමා අරන් තියෙන එතුමාගේ පෙළපත් නාමය. ඉතින් ඒකෙදී එතන බොඩි ඩිෆෙන්ස් සිස්ටම් එක මූලික වශයෙන් කොටස් 4කට බෙදලා මේ එතුමා විසින් මේ කටයුතු කරගෙන යනවා. පළවෙනි කොටසේදී එතුමා විසින් කරන්නේ මේ විං චුන් කියන සටන් ක්‍රමය ව්‍යාප්ත කිරීම පළවෙනි බ්‍රාන්ච් එක කරන යා කියන්නේ යාගේ පළවෙනි විෂය විදියට. ඊට දෙවෙනි එකේදී තියෙනවා ළමුන් සඳහා සැකසුණු වෙනම සටන් ක්‍රම පාඨමාලාවන්. ඉතින් එතෙන්දී දැන් අපේ රටේ නම් අපි ළමෙක් කියවුවොත් එයා කරාටි කරොත් මුලින්දම කරාටි කරනවා. බොක්සින් කරොත් බොක්සින් කරනවා මුලින්දම. කොම්ෆු කරොත් කොම්ෆු කරනවා. ඉතින් මෙතෙන්දී මේ සිස්ටම් එකේදී මේ ක්‍රමයේදී තියෙන්නේ අපිට පුළුවන් දරුවාව නොයෙකුත් සටන් ක්‍රම වලට යොමු කරලා එයාට හරියන මොකද්ද එයා කැමති දේ මොකද්ද කියලා තෝරගෙන එතනින් එහාට එයාගේ වර්ධනය කරන්න. ඉතින් මේ මූලිකව අපි ඇත්තටම වින්චුන් වගේ දෙයක් ළමයෙකුට දෙන්නේ නැහැ මුල් දවසේ. මොකද ඒක ටිකක් බහනක වැඩි, ඇග්‍රෙසිව් වැඩි ඒක. ඉතින් ඒක නිසා එයාට එයාගේ ශාරීරික සැකස්ම එයාගේ මූලික අත්වල පාවල සරඹ හැදෙන විදිහට මූලික අර කරාටි කුම්ෆු බොක්සින් වගේ දේවල් මූලික දැනුම දීලා ඊට පස්සේ එයාගේ අවුරුදු 12න් පස්සේ එයාට දෙනවා මේ වින්චුන්ට ඔයාම කරන්නේ මොකද්ද කියලා තෝරගෙනම කරනවා. ඊට අමතරව තමයි පෞෂත්ව වර්ධනය. ඒ කියන්නේ ධනාත්මක සිතුවිලි කියන්නේ එක්කෙනාගේ අභ්‍යන්තර මානසික පැත්ත වර්ධනය කිරීමේ වැඩසටහන් තියෙනවා. ඊට අමතරව මෙතුමා විසින් කරනවා ආරක්ෂණ සඳහා විශේෂ පුහුණුවීම්. කියන්නේ මාෂල් ආර්ට් වලට අමතරව වෙපන් අන්නම් කම්බැට් කොහොමද වෙපන් එක ආවන් පස්සේ සටන් කරන්නේ කොහොමද කියන ඒවා සම්බන්ධව විශේෂ පුහුණුවීමක් කරනවා. ඉතින් ඒක ඇත්තටම අපේ දැන් ශාකාවන් මගින් ලංකාවේ ව්‍යාප්ත කියන කටයුතු කරලා තියෙනවා. ඒකෙදි ප්‍රධාන වශයෙන් අපේ ප්‍රධාන උපදේශතුමා සිපු ප්‍රමිල් මේ දිනවල පුහුණුවීම් ලබන ප්‍රධාන අපේ ග්‍රෑන්ඩ් මාස්ටර් ඉතින් අපි ලංකාවේ මේ වෙනකොට දිස්ත්‍රික් කීපයක අපේ පන්ති පවත්වලා මේ ලංකාව තුළ මේ බෝලින් ඩිෆෙන්ස් සිස්ටම් එක ව්‍යාප්ත කිරීම කටයුතු මේ ආරම්භ කරලා තියෙනවා. ඔව් අපිට දැනගන්න පුළුවන් දැන් කෙනෙක් ආසාවෙන් ඉන්නවා නම් මේ සටන් කලාව ප්‍රගුණ කරන්න කොහෙදද මේ පාන්ති පැවැත්වෙන්නේ කොහොමද මේවට සහභාගී වෙන්නේ කියලා? අපේ ප්‍රධාන පුහුණු මධ්‍යස්ථානයේ තියෙන 209 ගලවිලවත්ත හෝමාගම කියන ලිපිනේ ඒක තමයි අපේ ප්‍රධාන පුහුණු මධ්‍යස්ථානය. ඒ වගේම නුගේගොඩ සදිසා ඇකඩමි පරණ කැස්බා පාර තියෙන එකේ පුළුවන්. ඒ වගේම පානදුර PJR අධ්‍යාපන ආයතනයේ අපේ පන්ති තියෙනවා. ඒ වගේම හොරණ ඉංග්‍රීසි ඇකඩමි එකේ තියෙනවා. ඒක තමයි දැනට අපි අපේ ශාඛා ජාලය. ඉතින් ඒ ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා ලංකාවේ මේ ක්‍රමය ව්‍යාප්ත කරන්න. මොකද මේක අලුත් විදිහක්. විං චුන් කියන එක අහලා තිබුණාට විං චුන් කියන ක්‍රමවේදය ගොඩක් අය කරපු අය ඉන්නද මං ගාවත් ඉන්නවා එහෙම. ඉතින් අර මේ ක්‍රමය වෙනස් ක්‍රමයක්. ඉතින් මේ ක්‍රමය ලංකාව තුල ව්‍යාප්ත කරන්න අපේ බලාපොරොත්තු තියෙනවා. ඔව් ඒ වගේම දැන් අපි කලින් කතා බහ කරා මේ ළමයින්ට සුදුසුයි කියලා. එතකොට කාන්තාවන්ටත් සුදුසු වෙනවද මේ? අනිවාර්යෙන්ම හොඳ ප්‍රශ්නයක් මේ නිර්ෂයයි. කාන්තාවන්ට ඇත්තටම මේක සුදුසුයි. කාන්තාවන්ට නෙවෙයි ඕනම කෙනෙකුට සුදුසුයි. ඒකට එකම හේතුව තමයි මේක තුල අපි මේ විං චුන් හදාරීම තුල අර සාමාන්‍ය සටන් ක්‍රමයක් හදාරීමේදී අපි දන්නවා සමහර ව්‍යායාම් තියෙනවා කළ හැකි සහ කළ නොහැකි කෙනෙකුට. නමුත් කළ නොහැකි වුණත් කළ යුතු වෙනවා එතනදී. ඉතින් නමුත් මේකෙදි එහෙම එකක් නැහැ. සමහර ව්‍යායාම් අපි අර දිගැදුම් ව්‍යායාම ස්ට්‍රෙචිං එක්සර්සයිසස් කියන ඒවා ගොඩක් වෙලාවට දැරියන් දෙමව්පියෝ මේ යොමු කරන්න කැමති නැහැ ස්ට්‍රෙචිං ව්‍යායාම් වලට. නමුත් මේ අපි එහෙම කරන්නේ නැහැ. මොකද අපිට කකුල් උඩට උස්සලා පහරවල් එල්ල කරන්න එහෙම ක්‍රමයක් නෙමෙයි මේක. ඉතින් ඒ නිසා ඕනම කෙනෙකුට කාන්තාවන් ඕනම වයසක කෙනෙකුට අනිත් මං ගාව ඉන්න අවුරුදු 68ක වයසක් තියෙන කෙනෙකුත් ඉතින් ඒ නිසා ඕනම කෙනෙකුට ඉතාම පහසුවෙන් හදාරන්න පුළුවන් ක්‍රමයක්. ඔව් ඒ වගේම මම අවසාන ප්‍රශ්නය යොමු කරන්න කැමති තොමි මහතාට. දැන් මෙහි ආත්ම ආරක්ෂාව ඒ වගේම පෞරුෂත්වයේ ගොඩනගා ගැනීමට අමතරව මින් ලැබෙන තවත් ප්‍රතිඵල මොනවද අපිට ලබා ගන්න පුළුවන් මේ සටන් කලාව තුළින්? What are the other benefits according to self-defense and other special things? Well, first of all, it offers you, I think the most important thing that it actually offers you is self-confidence.
The idea of teaching a self-defense system is not just to show somebody how to punch and kick, but the idea is to actually show somebody how to never get into a situation where you would need techniques like that. So this is something that happens due to better confidence that happens through the training. Flexibility is another thing. There's so many benefits to martial arts training or to Wing Tsjun training in specific. You do a lot for your balance. You do a lot for your fitness and for your health in general. So I think it's an all-round motor that well actually leads you to a better life. At least that's what it was for me. දැන් වින්චුන් සටන් ක්‍රමයකදී දැන් ඒතුවා කිව්වා කායික ශක්තිය මානසික ශක්තිය වගේ දේවල් වැඩි වෙනවා විශේෂයෙන් චීසා වගේ අභ්‍යාස කිරීම තුළින් අපේ මේ මොලේ වම හා දකුණ කියන එක ඉක්මනින් ක්‍රියාකාරීත්වය වෙනවා. ඒතර ඒ ක්‍රියාකාරීත්වය අපේ ඇඟේ වම දකුණත් එක්ක බැලන්ස් එක කියන්නේ සම්බරව ක්‍රියාත්මක වීම තුළින් අපේ ඇඟ සම්පූර්ණම අපේ ඉංග්‍රීසියෙන් ටියුන් වෙනවා කියන්නේ හැම ඉන්ද්‍රියම ටියුන් වෙනවා. හැම සිස්ටම් එකම ටියුන් වෙනවා. ඉතින් ඒ නිසියාකාරව ශරීරය ක්‍රියාත්මක කිරීම තුළින් අපේ හොඳ නිරෝගී ශරීර කියන්නේ කායික තත්ත්වයකයි මානසික තත්ත්වයකුත් වැඩිනවා. ඉතින් ඇත්තම වින්චුන් වලින් අර අපි ලබන මේ ආරක්ෂාවට අමතරව අපේ මේ අධ්‍යාත්මික හා භෞතික වශයෙන් දැනෙන සංවර්ධනයත් ඇති වෙනවා. ඔව් බොහොම ස්තුතියි අද දවසේ අපිත් එක්ක එකතු වෙලා මේ වගේ අනර්ග සටන් කලාවක් පිළිබඳව අපිව දැනුවත් කිරීම ගැන. Thank you so much Tom. Very welcome. Thank you. ඔව් අපි කෙටි විරාමයකට යමු වෙලා අපේ ඉදිරි විශේෂාංග සමග එකතු වෙමු. බදාදාට විඳ ගන්න